ඉතින් කොහොමද ඔයගලන්ට? දැන් අද මම කතා කරන්න යන්නේ දැන් කෙනෙක් ඉන්න පුළුවන් අපේ මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් normal machine එකකින් හරි zigzag machine එකකින් හරි embroidering කරන කෙනෙක්. ඉතින් එයාට උමනා වෙනවා දැන් normal එකකින් හෝ zigzag එකකින් embroider කරලා ඊට වඩා ටිකක් production එක වැඩි කරන්න, ඊට වඩා quality එකකට embroidering කරන්න. මේ කියන්නේ frame එක දාලා free hand embroidering කරන්න හොඳට පුළුවන් කෙනෙකුට ඊළඟට මට මේක තව ටිකක් වැඩි වර්ධනය කරගන්න මොකද්ද මම ගන්න ඕන මාන මැෂින් එක කියලා. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් බහුලව භාවිතා වෙන ලංකාවේ වර්ග තුනක් තියෙනවා. මම ඒක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඒක ගැන කතා කරන්න කලින් මට ඉල්ලන්න තියෙනවා පුංචි ඉල්ලීමක්. ඉතින් වීඩියෝස් ගොඩක් කට්ටිය බලන බව පේනවා. views ගොඩක් තියෙනවා. නමුත් subscribe කරන එක, bell icon click කරන එක, like එකක් දාන එක, share කරන එක ගොඩක් අයට අමතක වෙලා තියෙනවා. මං හිතන්නේ ගොඩක් වෙලාවට ඒක ගැන දැනුමක් තේරුමක් නැහැ කියලා තමයි මට හිතෙන්නේ. මොකද මේ එහෙම දැනුමක් තේරුමක් තියෙනවා නම් ඒකේ වටිනාකම කොච්චරක්ද කියන එක තේරෙනවා නම් එහෙම නොකර ඉන්නේ නැහැ කියලා මට හිතෙනවා මගේ වීඩියෝ බලන අය. නමුත් එහෙම ප්‍රවණතාවයක් දකින්න නැහැ. ඉතින් මං අද ඒකත් චුට්ටක් ඉක්මනින් කියලා වීඩියෝ එකට යන්න. මෙහෙමයි. subscribe කරපුවාම මගේ channel එක subscribe කරලා bell icon එක click කරපුවාම ඔයාට එකක් subscribe කරපුවාම මගේ channel එක ඇතුළේ තියෙන videos ඔක්කොම පේන්න ගන්නවා. එතකොට ඔයාට මොන හරි දෙයක් තමන්ගේ තියෙන ගැටලුවක් හොයාගන්න ලේසි වෙනවා. bell icon එක click කරපුවාම මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට දකින්න පුළුවන්. ඔයා like කරපුවාම මගේ වීඩියෝ තවත් අයට පේන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔයා ෂෙයා කරපුවාම වෙන්නේ ඒකම තමයි. ඔයා ෂෙයා කරපුවාම YouTube එක ඇතුලේ නැති එළියේ ඉන්න කවුරු හරි ගැටලුවක් තියෙන කෙනෙකුට වීඩියෝ පේන්න ගන්නවා. ඉතින් කමෙන්ට් එකක් දැම්මහම වෙන දෙයක් තමයි මගේ channel එක තව අයට පේන්න ගන්නවා. ඒ අතරින් ඉතින් ඒ විදිහට දැන් අපි දන්නවා අහලා තියෙනවනේ YouTube එකෙන් සල්ලි හම්බ කරනවා කියලා. ඉතින් මට සල්ලි හම්බ කරන්න හම්බෙලා නෑ තාම. මට බොහොම සුළු මුදලක් තමයි දවසකට 7 ගාණක් වගේ තමයි එකතු වෙන්නේ. ඉතින් මගේ වීඩියෝ බලන අය මේ තුලින් මට යම්කිසි මුදලක් ලැබෙනවට කැමති නම් ඕගලන්ට පුළුවන් subscribe කරලා bell icon එක click කරලා like කරලා share කරන්න. එතකොට යම්කිසි කාලයක් ගත වුණාට පස්සේ මට යම්කිසි මුදලක් ලැබෙයි. ඒ මුදලෙන් මට ඕගොල්ලෝ වෙනුවෙන් වීඩියෝ හදන්න අලුත් උපකරණ අරගෙන මේ වැඩේ හොඳට කරන්න පුළුවන්. ඉතින් එහෙම මට යම්කිසි මුදලක් මේ තුලින් ලැබෙනවට කැමති අය ඉන්නවා නම් ඒගොල්ලන්ට පුළුවන් subscribe කරලා bell icon එක click කරලා like කරලා share කරලා මට උදව් කරන්න. හරි. අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මේ විදිහට සාමාන්‍ය මැෂින් එකකින් එම්බ්‍රොයිඩර් කරපු කෙනෙකුට මේක ටිකක් ඩෙවලොප් කරගන්න ඕනි කියලා හිතුනහම ගන්නේ මොකක්ද එම්බ්‍රොයිඩරින් මැෂින් එක කියලා ගැටලුවක් ඇති. එතකොට ලංකාවේ ගන්න පුළුවන් එක මැෂින් එකක් තමයි දැන් ඔබට මේ පේන විදිහට එක එක බ්‍රෑන්ඩ් වලින් ලංකාවේ විකුණන තියෙනවා බ්‍රෑන්ඩ් නේම් වලින්. මේක ජුකි තමයි ඔරිජිනල් ආවේ. ඉතින් සිංගර් එකේ සෝජි කියන නමිනුත් එනවා. සිංගර් කියලා මට මතක විදිහට මේකේ ඇවිල්ලා තියෙනවා. බ්‍රෑන්ඩ් ගොඩකින් එනවා. ඉතින් හොඳ ක්වොලිටි මැෂින් එකක් බලලා තෝරලා ගන්න. මේකේ ඔරිජිනල් එක ජුකි 271 කියන මාදිලිය. මේකෙදි අපිට පුළුවන් මේකේ normal plate එකක් කියනවා සම්පූර්ණයෙන් වැහිලා ඉදිකටුව වැඩ කරන සිදුර විතරයි එන්නේ. මේ මැෂින් එකෙන් අපිට පුළුවන් කකුලෙන් ඉදිකටුව වැඩ කරන විදිය වෙනස් කරන්න. ඒ කියන්නේ ඉදිකටුව වමට ගන්න පුළුවන්, දකුණට ගන්න පුළුවන්. එහෙම කරන්න පුළුවන් කකුලෙන්. දැන් අපි සාමාන්‍ය ගෙදරක පාවිච්චි කරන මැෂින් එකකින් එම්බ්‍රොයිඩර් කරනකොට අපිට කරන්න වෙන එකම දේ frame එක move කරන එක විතරයිනේ. zigzag එකේ ඉඳන් ඒක සමහරක් කරලා zigzag පොඩ්ඩක් දාගෙන ඉතින් ඔය මල් පොකුරක නට්ටක් වගේ වහගන්න පුළුවන්. මෙතෙන්දී අපිට frame එක එහාට මෙහාට ගන්නවා වගේම කකුලෙන් ඉදි කටුව වම් පැත්තට සහ දකුණු පැත්තට ගන්නත් පුළුවන්. ඉතින් එතකොට ඒක ලොකු පහසුවක් වෙනවා එම්බ්‍රොයිඩරින් කරන කෙනාට. හරිම නිදහසේ අපිට පළල අඩු වැඩි කරගන්න ගමන් නීඩල් එක මූව් වෙන වමට දකුණට යන ප්‍රමාණය තමන්ගේ කකුලෙන් දකුණු කකුලෙන් කන්ට්‍රෝල් කරගන්න ගමන් ෆ්‍රේම් එකත් එහෙට මෙහෙට අරගෙන බොහොම නිදහසේ අපූර්වට වේගවත්ව මහන්න පුළුවන්. ඒ කියන්නේ අපි මෙහෙම හිතමුකෝ මේ කොච්චර වේගෙන් මහන්න පුළුවන්ද කියන එක ගැන මම උදාහරණයක් දෙන්නම්. දැකලා තියෙනවනේ අර කරක් වටේ එම්බ්‍රොයිඩරින් කරලා තියෙනවා මල් වැල. ඉතින් හොඳට එම්බ්‍රොයිඩරින් කරන්න පුළුවන් කෙනෙකුට සම්පූර්ණ කරක් වටේ තියෙන සාමාන්‍යයෙන් අල්ලක් විතර ලොකු මලක් එක්ක කරවටේ දෙපැත්තට යන මල් වැලක් මහන්න විනාඩි 4කින්
3කින් 4කින් විතර වගේ පුළුවන්. ඒ තරම් වේගෙන් මේකේ වැඩ කරන්න පුළුවන්. වේගවත් කිව්වට බය වෙන්න එපා. මේක කන්ට්‍රෝල් කරන්න බැරි තරම් වේගවත් නෑ. මේකේ සාමාන්‍යයෙන් එන මෝටරේ 1850 rpm මෝටර් එක කාට හරි උමනා නම් මේකට සර්වෝ මෝටරයක් හයි කරගන්නත් පුළුවන්. ඒකට Tamanට ඕන විදිහට වේගය අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඒ වගේම විදුලිය ඉතුරු කරගන්නත් පුළුවන්. ඉතින් එම්බ්‍රොයිඩින් විතරක් කරන කෙනෙකුට හොඳම මැෂින් එක තමයි 271 එම්බ්‍රොයිඩින් මැෂින් එක. ඉතින් එක එක බ්‍රෑන්ඩ් වලින් එනවා මම අර කලින් කිව්වා වගේ Tamanට තෝරගන්න පුළුවන් මේ මැෂින් එක මට හොඳයිද මං මගේ දේවල් වලට ගැලපෙනවද කියලා බලලා ගන්න පුළුවන්. ලංකාවේ වැඩියෙන්ම එම්බ්‍රොයිඩින් කරන අය, ඒ කියන්නේ හයි ස්පීඩ්, මේක හයි ස්පීඩ් කාණ්ඩයට වැටෙන්නේ හයි ස්පීඩ් වලින් එම්බ්‍රොයිඩින් කරන අය යූස් කරන්නේ මේ 271 කියන මැෂින් මාදිලිය. ඔන්න ඊළඟට තවත් මැෂින් එකක් ගැන මම කියන්න යන්නේ. මේක ඇත්තටම සිංගර් එකකින් තමයි ඉස්සෙල්ලාම සිංගර් මැෂින් එකක්. මේක 20U43 කියලා බ්ලූ කලර් හෙඩ් එකක් තමයි ඉස්සෙල්ලාම ආවේ. ජපානයේ හැදුවේ. මේ මැෂින් එකත් එම්බ්‍රොයිඩින් කරන්න බොහොම හොඳ මැෂින් එකක්. ඒ වගේම මේ මැෂින් එකේ තියෙන විශේෂත්වය තමයි normal මහන්න සහ zigzag මහන්නත් මේ මැෂින් එකේ පුළුවන්. ඒ කියන්නේ අපි එම්බ්‍රොයිඩින් කරන වෙලාවට එම්බ්‍රොයිඩින් ප්ලේට් එක දාගන්නවා normal හෝ zigzag මහන වෙලාවට ඒකට අදාළ normal plate එක හෝ zigzag plate එක දාගන්නවා. ඉතින් මේකෙදි අපිට පුළුවන් needle position වෙනස් කරන්න, වම් පැත්තට ගන්න, දකුණු පැත්තට ගන්න, zigzag පල්ල අඩු වැඩි කරන්න. ඒ වගේ හැම දෙයක්ම. ඊට අමතරව පුළුවන් normal මහන වෙලාවට පුට් එක කකුලෙන් උස්සන විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඒ පහසුකම් ටික ඔක්කොම තියෙනවා. මේක අර මල්ටි පර්පස් පුට් මේ මැෂින් එකක් හොයන අයට ටාගට් කරලා හදපු මැෂින් එකක්. ඉතින් අර මම කලින් කියපු එකේ පුළුවන් එම්බ්‍රොයිඩින් කරන්න විතරයිනේ. ඒකේ අපිට තියෙන පහසුකම් ගැන මම කලින් කතා කරානේ. ඒ පහසුකම ඒ විදිහටම මේකේ තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මහන ගමන් එහාට මෙහාට නීල් එක ගන්නත් පුළුවන්. ඒ ටික ඔක්කොම තියෙනවා. ඊට අමතරව මේකේ තියෙන පහසුකම තමයි normal මහන්න සහ zigzag මහන්න පුළුවන්. මේක switch regulator එකක් එනවා, tag lever එකක් එනවා. සාමාන්‍ය normal high speed machine එකක් කරන වැඩ ටික මේකේ කරන්නත් පුළුවන්. සමහරක් වෙලාවට ගොඩාක් තුනී රිදිවලදී යම් කිසි පොඩි දේවල් එන්න පුළුවන්. නමුත් අර high speed machine එකකුත් අරගෙන zigzag එකකුත් අරගෙන normal embroidering කරන්න එකකුත් ගන්න තුනක් ගන්න බැරි කෙනෙකුට Tamanට පොඩි knowledge එකක් තියෙනවා නම් චූටි ඌමනාවක් උනන්දුවක් තියෙනවා නම් වැඩ තුනම කරගන්න පුළුවන් මැෂින් එකක්. අනිත් එක තමයි ලංකාවේ මේක සමහරක් වෙලාවට භාවිතා කරනවා බාටැක් කරන්න. බාටැක් මැෂින් එකක් නැති වෙලාවට ඔය බ්‍රෙෂියර් මහන අය, එහෙම නැත්නම් බෑග් මහන අය, ඒගොල්ලන්ගේ අර දැන් අර බෑග් බ්‍රෙෂියර් වල නම් අර පටි වදින තැන් වල ළඟ zigzag කරලා හීනියට ගහනුනේ. ඒකට බාටැක් මැෂින් එකක් නැති අය මේක බාටැක් එකක් විදිහට පාවිච්චි කරනවා. ඊට පස්සේ බෑග් වගේ මහන අය ඒගොල්ලෝ බෑග් වල අර පටිය සෙට් වෙන තැන හොඳට හයියන මෙහෙම නැත්නම් ගැලවෙනවා. ඒකට පාවිච්චි කරනවා. ඒ වගේ zigzag වැඩ වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක මේකේ තියෙනවා පොඩි ගතියක් අර තුනී දේවල් වලට එච්චරම සපෝට් කරන්නේ නැහැ වගේ වුණාට ඝනක දේවල් මහන්නත් මේකේ බැරිකමක් නැහැ. ඊට අමතරව අර අපි කලින් කතා කරපු 271 මැෂින් එකේ වගේ බොහොම ලේසියට පහසුවට මේ මැෂින් එකේදී අපිට පුළුවන් එම්බ්‍රොයිඩින් කරන්නත්. ඒකත් අර 271 එක එම්බ්‍රොයිඩින් වලට හොඳම එක කිව්වා වගේම ඒ තත්ත්වෙම මේකේ එම්බ්‍රොයිඩින් කරන්න පුළුවන්. මේකේ තව විශේෂත්වයක් තියෙනවා. දැන් මේක අපි එම්බ්‍රොයිඩින් කරන වෙලාවට පුට් එක උස්සන එක නවත්තලා පල්ලෙහා තියෙන දැන් අපි පුට් ලිෆ්ටර් එකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවනේ ජොකි මැෂින් එකේ තියෙනනේ පුට් ලිෆ්ටර් එක. ඒ ලිෆ්ටර් එක වගේ එකක් මේකෙත් තියෙනවා. මොකටද දීලා තියන්නේ අර මොනවාද එම්බ්‍රොයිඩින් කරනකොට නීඩල් එක හැරෙමෙට මූව් කරන්න. දැන් අපි normal මහන වෙලාවට අපිට පුළුවන් ඒක ඉස්සරහට අරගෙන ඇවිල්ලා normal මහන වෙලාවට පුට් එක උස්සන එක විදිහටත් භාවිතා කරන්න. ඊට අමතරව ඒක සැනින්සරේ මාරු කරන එක කරදරයක් නම් හෑන්ඩ් ලිෆ්ටර් එකකුත් මේක පිටිපස්සේ තියෙනවා. පුට් එක උස්සන්න පුළුවන්. සාමාන්‍ය ජොකි මැෂින් එකේ විදිහම තමයි මේකෙත් තියෙන්නේ. ඒකෙදි දැන් මෙතනදී තියෙන අනිත් කාරණාව තමයි අපිට ස්විච් රෙගියුලේටර් එකක් තියෙනවා මම ලං කරන්න ඈඩ් කරන්න. ඒ වගේම ටැග් ලිවර් එකකුත් මේ මැෂින් එකට එනවා. සාමාන්‍යයෙන් ඉන්නේ 1850 මෝටර් එකක්, ක්ලච් මෝටර් එකක්. ඉතින් අපිට ඌමනා නම් සර්වෝ මෝටර් එකක් මේකට දාගන්නත් පුළුවන්. ඉතින් normal zigzag සහ embroidering මහන්න ඌමනා කෙනෙකුට හොඳම මැෂින් එක තමයි මේ මැෂින් එක.
මේ දැන් කතා කරන 20U එක සහ මම ඊට කලින් කතා කරපු 271 එක සහ ඊළඟට කතා කරන 391 කියන මාදිලිය මේ තුනම වැටෙන්නේ medium speed. එහෙම නැත්නම් semi high speed කියන කැටගරි එකට. මේකේ මැෂින් එකේ සැකස්ම high speed මැෂින් එකක් වගේ පාවිච්චි වෙන්නේ high speed මැෂින් වල පාවිච්චි කරන මෝටරයක්මයි. හැබැයි oil bath නැහැ. ඉතින් මේ 20U43 කියන මැෂින් එකේ තියෙන තව විශේෂත්වයක් තමයි ඒකේ පොඩි ඇතම තුනම කරන්න පුළුවන් normal zigzag embroidering තුනම දැන් embroidering කරන්න පුළුවන් normal මාරන්න පුළුවන් zigzag කරන්න පුළුවන්. ඉතින් normal මහනකොට සමහරක් වෙලාවට පොඩි ගැටලු එන්නේ නැතුවමත් නෙමෙයි. නමුත් මැෂින් තුනක් ගන්න අමාරු කෙනෙකුට මේ මැෂින් එක අරගෙන වැඩක් කරගන්නත් පුළුවන්. තුනී ඉරිදිවලදී යම්කිසි ගැටලු වෙනවා මොකද මේකේ ප්ලේට් එකේ සිදුර ලොකු නිසා. නමුත් ඝනකම දේවල් මහන්න නම් කිසිම ගැටලුවක් නැහැ. සමහරක් අය ඉන්නවා මේ ලෙදර් මහනයි. ජෙනුයින් ලෙදර් මහන්නත් පුළුවන්. මොකද මේකට එන්නේ මහතින්දි කටු දාන්නත් පුළුවන්කම එක තමයි මේ 20U කියන මැෂින් එකේ එන්නේ. ඉතින් මම හිතනවා ගෙවල් ඉඳන් මොන හරි කරන අයට 271 එකක් හෝ 391 එකක් ගන්නට වැඩිය මේක ගන්න එක හොඳයි කියලා. හරි. ඔන්න දැන් තියෙනවා 391. ඕගොල්ලෝ කලින් දැක්ක 271 මැෂින් එකේ තියෙන පහසුකම් ටිකට එකතු කරලා තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ දැක්ක 20U43 එකේ තියෙන පහසුකම් ටික. ඒ කියන්නේ ෆීඩ් ඔක් හයි කරලා තියෙනවා, ෆීඩ් බාර් එකක් හයි කරලා තියෙනවා. අර වගේම normal වලට 6 වලට embroidering වල තුනටම හරියන විදිහට පහසුකම් දීලා තියෙනවා. හැබැයි මේ 391 මැෂින් එක මම දැකලා තියෙනවා ගොඩක් වෙලාවට 271 එකක් පාවිච්චි කරන කෙනෙක් හෝ 20U එකක් පාවිච්චි කරන කෙනෙක් ඒ තමන්ගේ මැෂින් එක ගැන සතුටු වෙනවා වගේ 391 එකක් තියෙන කෙනෙක් සතුටු වෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියන්නේ ඉතින් මේක කරදරය පොඩ්ඩක් ලෙඩ දෙනවා අර එහෙම කියලා. නමුත් මේ 391 කියන මැෂින් එකත් normal හෝ 6 වලදී පාවිච්චි කරනකොට පොඩි කරදරකාරී ගතියක් තියෙනවා. හැබැයි ඒක මැඩගෙන පාවිච්චි කරන අයත් ඉන්නවා. නමුත් embroidering විතරක් කරන කෙනෙකුට normal හෝ 6ක් මහන්න නැතුව සම්පූර්ණයෙන් මේ කොටස් ටික අයින් කරලා embroidering වලට විතරක් තියාගෙන freehand embroidering කරන අයට මේක ඇත්තටම ගැටලුවක් නෑ. හොඳට embroidering කරගන්න පුළුවන්. ඉතින් අර 6ක් සහ normal මහන ගමන් embroidering කරන්න හිතන අයට මේකේ ඒ පහසුකම් දෙක තිබුණා වුණාට තෝරාගන්න හොඳ මාදිලියක් නෙමෙයි කියලා තමයි මම හිතන්නේ. ඉතින් තමන්ට දැඩි අවශ්‍යතාවයක් තියෙනවා නම් 6ක් කරන්න සහ normal මහන්නත් embroidering කරන ගමන් එතකොට 20U43 එකක් තෝරාගන්න. embroidering විතරක් කරනවා නම් 271 එකක් ගන්න. 391 එකකට යන එක නම් එච්චර හොඳ නැහැ කියලා මම හිතනවා. හැබැයි embroidering විතරක්ම කරන කෙනෙකුට අනිත් පහසුකම් ටික disable කරලා embroidering විතරක් කරන්න මේක නරකම මැෂින් එකකුත් නෙමෙයි කියලාත් කියන්න ඕනේ. ඉතින් solution දෙකක් හොඳ දේවල් දෙකක් තියෙද්දි ඊළඟ එකට යන එක තේරුමක් නැති නිසා මම හිතන්නේ 20U එකේ දැන් අතන 20U නිෂ්පාදනයේ නෑ පේක් එකක් තමයි ගන්න. 20U පේක් එකක් ගන්න එක 391 එකක් ගන්නවට වැඩිය හොඳයි කියලා තමයි මම හිතන්නේ. දැන් 20U එකේ තියෙන ෆීඩ් ඔක් ඒ කියන්නේ අපිට රෙදිසල තල්ලු කරන්න ඕන ෆීඩ් ඔක් වගේ දේවල් ඒ මෙකැනිසම් එක කියන්නේ ෆීඩ් ෆීඩ් කරන පහසුකම 271 එකේ නෑ. නමුත් මේ 391 එකේ ඒ පහසුකම එකතු කරලා තියෙනවා. නමුත් ඉතින් ප්‍රායෝගිකව භාවිතා කරනකොට උතන තියෙන ගැටුව තමයි රෙද්ද කොච්චර හොඳට ෆීඩ් කරා වුණත් අර ඉන්දිකටුව බහින සිදුර වන්ටේ ලොකු වුණාම නූල පැටලෙන එක සහ නූල හරියට තද වෙන එකේ ගැටලුවක් එනවනේ රෙද්දක් ලස්සනට මහනකොට. නමුත් embroidering වලදී ගැටලුවක් නැහැ. නිදහසේ නූල එහෙට මෙහෙට කියලා මැහෙන්න උමනා විතරක් තියෙන නිසා ඉතින් අර පහසුකම disable කරලා 391 එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මට කියන්න තියෙන්නේ embroidering machine එක high speed embroidering machine එකක් තෝරා ගන්නවා නම් 391 එකට යන්න එපා. එක්ක 271 එකකට යන්න. ඒකත් එක චූටි 6 එකකට එහෙම කරගන්න ඕන නම් 20U43 එකට යන්න. හැබැයි 20U43 එකක් අපි ගන්නවා කියමුකෝ අනිත් ඒවාත් එක්ක කරන්න කියලා. embroidering කරන්න ඕන අය embroidering වලට විතරක් machine එකක් හොයනවා නම් 271 එක ගන්න. 20U43 එකක් එක්ක වැඩ කරන්න ගියාම ඔයාට කරන්න වෙනවා
එම්බ්‍රොයිඩරින් කර කර ඉඳලා ඊළඟට 6 එකක් කරන්න උනොත් එහෙම ඔයාලා නැවත පීඩෝ හයි කරන්න වෙනවා. හයි කරලා ප්ලේට් හයි කරලා තමයි කරන්න වෙන්නේ. මොකද මම දැන් එම්බ්‍රොයිඩරින් කරනවා මම දැන් 6 එක මානවා කියලා එහෙම ටක් ටක් ගාලා මාරු වෙන්න බෑ. හැබැයි චුට්ටක් ඒක ෆලෝ කරපුවාම කරන්න අමාරු දෙයක්වත් නෙමෙයි. ඉතින් මූලිකව මේ ටික මත තියාගන්නකෝ. එම්බ්‍රොයිඩරින් විතරක් කරනවා නම් 271 එකක් ගන්න. ඒකත් එක්ක තව මොන හරි කරගන්න ඕනේ මට normal මාන 6 එකක් මාන ඕනේ කියලා හිතනවා නම් 20U එකක් ගන්න.